ආයිබෝවන් කියලා පිළිගන්නවා. පීබී හෝම් යුටියුබ් නාලිකාවත් සමග එකතුලා ඉන්න මගේ ආදරණීය යාළුව සියලු දෙනාම. ඔන්න ඉතින් යාළුවනේ අද අපි අරගෙන ආවේ අඩු මුදලට මිලදී ගන්න පුළුවන් ලොකු ඉඩමක් එක්කලා පුංචි නිවසක් පිළිබඳ විස්තරයක්. ඉතින් ඔයා අපේ නාලිකාවත් එකතුලා ඉන්න මුල්ම අවස්ථාවට නම් අපිව subscribe කරලා එකතු වෙන්න කියලා ඔයාට මුලින්ම ආරාධනා කර සිටිනවා. අද අපි අරගෙන ආවේ අක්කර 1.5 භූමි ප්‍රමාණයක් මිලදී ගන්න පුළුවන් පර්චේස් එකක් රුපියල් 10,000 ගානේ. ඉතින් මේ වටනා ඉදම පිහිටලා තියෙන්නේ ගලේවල කැකිරාව පාරේ. ගලේවල කැකිරාව පාරේ බුදුගෙයහින්න ප්‍රදේශයේ තමයි මේ වටනා ඉදම සහිත නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් මේ ඉදමේ ප්‍රමාණය ගොඩ අක්කර භාගයක් සහ කුඹුරු අක්කර 1යි කාලක ප්‍රමාණයක් තමයි මේ ආකාරයට විකිණීමට දාලා තියෙන්නේ. මේ අක්කර 1.5 ඉදමේ පොල් පැල සමග පොල් ගස් 35ක් පමණ තියෙනවා. වාරයකට පොල් ගෙඩි 250ක් පමණ කැඩෙන පොල් ගස් තමයි තියෙන්නේ. ඊට අමතරව යටි වගාවල් ලෙස කෙසෙල් වගාව කරලා තියෙනවා. ඉතින් දැනටමත් මේ කෙසෙල් වලින් සහ පොල් වලින් හොඳ ආදායමක් ලබනවා. ඊට අමතරව මේ ඉදමේ ලොකු විශාල වගාලිදකින්ද සමන්විතලා තියෙන්නේ. වගාලිදත් ගලින් බැඳලා නිම කරලායි තියෙන්නේ. ඉතින් වගාවට වගේම නේවාසයේ කටයුතු සඳහාත් ඉතා සුදුසු අක්කර 1යි 3 කාලක ඉදමක් තමයි මේ ආකාරයට ඉදමට දාලා තියෙන්නේ. මෙම ඉදම ගාවටම හොඳ පුළුල් ප්‍රවේශ මාර්ගයක් තියෙනවා. මෙම ඉදමේ පිහිටි කුඩා පුංචි නිවසේ නිදන කාමර දෙකකින් සමන්විත වෙනවා. ඉතින් මේ නිවසර විදුලියත් අරගෙනයි තියෙන්නේ. මේ සියලුම දේවල් එක්කලා සියලු පහසුකම් එක්ක මේ වටිනා අක්කර 1යි 3 කාලක ඉදම රුපියල් 125කට වට මිලදී ගන්න පුළුවන්. මිල ගණන් සාකච්ඡා කරන්න වගේම තවත් විස්තර ලබා ගන්න අවශ්‍ය නම් වීඩියෝ එකේ අවසාන දින දුරකථන අංකයට අමතමත් දීලා විස්තර ලබා ගන්න පුළුවන්. මේට අමතරව තවත් විස්තරයක් මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ දාලා තිනවා. ඔයාට එතනනොත් තවත් විස්තර ලබා ගන්න පුළුවන්. PB Home අපිත් එකතු වුණාට ඔයාට බොහොමත්ම ස්තුතියි. නැවතත් මේ වගේ වීඩියෝ එකක් හමුවෙන්න බලාපොරොත්තු වෙන්න. ආදර සමු ගන්නවා. ඔයාට සුබම සුබ දවසක්.